Hi friends, කොහොමද කට්ටියට? ඔන්න අද අපි තවත් අලුත් food review එකක් අරගෙන තමයි ආවේ. ඉතින් ලංකාව වටේම යන food review ගමනේදී අපි අද තෝරාගත්තේ එක්තරා විශේෂ නගරයක්. ඒ තමයි මිනුවන්ගොඩ. ඔන්න මිනුවන්ගොඩ අවට ඉන්න කට්ටියට නම් මේක හොඳ අවස්ථාවක් වෙයි කියලා මම හිතනවා. මොකද මිනුවන්ගොඩ අවට ඉන්න කට්ටියට මේ වගේ බජට් එකකට කන්න පුළුවන් ස්ථානයක් මං හිතන්නේ හම්බ වෙයි කියලා. ඉතින් අපිට මේ ප්ලේස් එක හම්බුනේ අපි දන්න අඳුරන එක්කෙනෙක්ගෙන්. නමුත් හිතුවට වඩා හිතා ගන්න බැරි අඩු මුදලකට ඕගලන්ට බඩ පිරෙන්න කන්න පුළුවන් හොඳ තැන අපිට හම්බුණා. ඒක තමයි අපි රෙකමන්ඩ් කරන්න අද අරන් ආවේ. ඉතින් මේ ප්ලේස් එකේ නම තමයි Hotel Kanchana. ඔන්න ඉතින් Hotel Kanchana එකේ කොහොමද ෆුඩ් ප්‍රොසෙස් එක, ඒ වගේම කොහොමද ප්‍රයිසස්, ඒ වගේම මේකේ තියෙන ෆැසිලිටිස් මොනවද, ඒ හැම දෙයක්ම දැනගන්න අද අපි ඕගලන්ව ඒ තරට එක්කන් යන්න හිතුවා. ඒ හින්දා අපිත් එක්ක වැඩි කියෝ ඉන්න නැතුව ගිහිල්ලා බලමු. ඉතින් මේ ප්ලේස් එක ෆැමිලි ගැදරින් එකකට වගේම ඔෆිස් ගැදරින් එකකටත් අයිඩියල්ම ප්ලේස් එකක් කියලා අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන්. හොටෙල් කාංචනා එකේ තියෙන මේන්ම ඔපරේෂන් එක තමයි වෙඩින් බැංකට් හෝල් ෆැසිලිටි එක. ඉතින් අපිට බැංකට් හෝල් එක ඇතුළට යන්නත් අවස්ථාව හම්බුණා. ඉතින් අපිට මේ ෆුඩ් ප්‍රෙපරේෂන් එකේදී දැනගන්න හම්බෙච්ච දෙයක් තමයි චෙෆ්ලා අනුගමනය කරන සේෆ්ටි ප්‍රොසීඩියර්ස්. ඉතින් මේ විදිහේ සේෆ්ටි ප්‍රොසීඩියර්ස් හැමතැනකම අනුගමනය කරනවා නම් අපිට අපි කන ආහාර වේල ගැන බය වෙන්න කිසිම දෙයක් නෑ.
ඔන්න අපි කාලේ ඉවර වෙලා මෙතනට ආවා. ඇත්තටම අපිට අතන කතා කරන්න බෑ මොකද ඩයිනින් ටේබල් එක ගාව කැරක එකක් තියෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ අපි අද ඕඩර් කරේ නාසි ගුරාන් එකයි චිකන් මරිලෑන්ඩ් කියලා ඩිෂ් එකකුයි. චිකන් මරිලෑන්ඩ් එක නම් අපි ෆස්ට් ටයිම් තමයි try කරේ. නාසි ගුරාන් එකත් ගොඩාක් රසයි. විශේෂයෙන් කියන්න ඕනේ චිකන් මරිලෑන්ඩ් එකට මෑෂ් පොටැටෝ එක් කරලා තිබ්බා. ඔයගොල්ලෝ අපේ වීඩියෝ එකේ මුල දැක්කොත් ඒක ගාර්නිෂ් කරනකොට ඔයගොල්ලන්ට පේන්නේ නැති ගොඩක් ඉන්ග්‍රීඩියන්ට්ස් ඒකට එකතු කරලා තමයි හැදුවේ. ඒ හින්දා ඒක ඇත්තටම රහයි. කියන්න මට වචන නැහැ. මූලිකම දේ තමයි චිකන් මරිලෑන්ඩ් එකයි නාසි ගුරාන් එකයි අපි ඕඩර් කරේ අපේ අතේ ඇති මුදලට. ඒ ප්‍රයිසස් ඔක්කොම අපි අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඇත්තටම ලොකු ගාණක් අපි අද අතේ අරගෙන ආවේ නැහැ. ඇත්තටම හොටෙල් එකක් කියපුවම මිනිස්සු ටිකක් බය වෙනවනේ යන්න. ඒ වගේම මේ ප්‍රයිසස් ලොකුවට තියෙයි කියලා තමයි හිතන්නේ. ඇත්තටම එහෙම ලොකු ප්‍රයිසස් රේන්ජ් එකක් නැහැ. සාමාන්‍ය ප්‍රයිස් රේන්ජ් එකකට හොඳ ක්වොලිටි ෆුඩ්ස් වගේක් මෙතනින් ගන්න පුළුවන්. අනිවාර්යෙන්. ඉතින් මේ හොටෙල් කාංචනා කියන එක පිහිටලා තියෙන්නේ කොළඹ කුරුණෑගල පාරේ. ඒ කියන්නේ පහේ පාරේ. කොළඹ ඉඳලා කුරුණෑගල යන කට්ටියටත් කුරුණෑගල ඉඳලා කොළඹ යන කට්ටියටත් බොහොම ලේසියෙන් මෙතන හොයාගන්න පුළුවන්. මතක් කරන්න ඕන දෙයක් තමයි මෙතන පාකින් ෆැසිලිටි එක. ඇත්තටම ලොකු වාහන 6කට 7කට වගේ පාක් කරන්න පුළුවන් පාකින් ෆැසිලිටි එකක් මෙතන තියෙනවා. විශේෂයෙන් ප්‍රයිස් එකයි, ක්වොලිටි එකයි, මෙතන කාර් පාකින් ෆැසිලිටි එකයි, ඒ වගේම අතේ ඇති මුදලට බඩ පිරෙන්න කන්න පුළුවන් සුපිරි ප්ලේස් එකක් කියලා ඕගලන්ට බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන් හොටෙල් කාංචනා. හොටෙල් කාංචනා එකේ රෙස්ටොරන්ට් එකේ නම තමයි ස්පයිස් ට්‍රී කියන්නේ. ඉතින් ඕගොල්ලෝ හොටෙල් කාංචනා එකේ ස්පයිස් ට්‍රී එකට මිනුවන්ගොඩ පැත්තෙන් එහාට මෙහාට යනකොට අමතක කරන්න එපා මෙහෙට ඇවිල්ලා කෑම වේලක් කාලා යන්න. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්න. අපි තවත් වීඩියෝ එකක් අරගෙන එනවා කියන පොරොන්දුව පිට අපි අදට යනවා. තවත් දවසක එහෙනම් අපි හම්බ වෙමු. එහෙනම් දැනට ගිහිල්ලා එන්න. කට්ටියටම good bye. bye.